अंतर क्रीडा समाज एक दिन क्रिकेट तरंगावली शूरतावे दिना गिनीमटे एनसीसी क्रिकेट कंडायम समत्तुना ए अवसन महा तरंगेदी लकुनु 145किन रागम क्रीडा समाजय पहासुवेन पराजय करमिनोई केसे वेतत मेम तरंगावली पुराम इता हुंदिन क्रीडा कल क्रीडकीन रसक रागम क्रीडा समाज कंडायमट एतुलत्व सिटिया ओउन अवसन महा तरंगेदी कैपी पेरन असार्थकत्वयक पेन्वीम कागेत कथाबाहट लक्व तिबेनवा तरंगावलिये दक्षतम क्रीडकया हा तरंगावलिये दक्षतम पंदु यवन्ना सम्मान द्वित्वयम अनुशूरतावे दिनागत रागम क्रीडा समाजय सतुवीम ईट उदाहरण सपयनवा मे अतर क्रिकेट परिपालनयट पत्कल महाचार्य अर्जुन द सिल्वागे मूलिकत्वयेन युत कलमनाकरण कमिटुवे किसिवेक अवसन महा तरंगय नरमीमट हो एहि त्याग प्रदानय संदहा एक्व सिटिये नेह मेम कमिटुवे लेखम लेस पत्कर ऐति श्रीलंका क्रिकेट आयतन प्रधान विधायक निलधारी ऐश्ली द सिल्वा हो अडुम तरमिन ईट एक नुवीम कैपी पेनेनवा मे अनुव सियलुम त्याग प्रदानयन सिदु किरीमट तरंगावली प्रधानी चिंतक एदिरिमान्नट सिदु वुना इमेन्म लंकावे प्रधानम देशीय क्रिकेट तरंगावलिय वन मेम एकदिन क्रिकेट तरंगावलिये जयग्राहकयन संदहा सोच्चम मुदल त्याग लबा दीमत क्रीडकीन अतर अप्रसादयट लक्व तिबेनवा तरंगावलिये अवसन महा तरंगय एनसीसी कंडाय महा रागम क्रीडा समाज कंडाय अतर कोलंब एसएससी क्रिकेट क्रीडा पीटियेदी पवैत्तुना तरंगये कासिये वासिय दिनागत एनसीसी कंडायमे नायक एंजेलो पेरेरा पलमुव पंदुर पहर दीमट तीरणे कला मे अनुव इशान जयरत्नगे नायकत्वयेन युत रागम क्रीडकीन पंदु यवीम आरंभ कला एनसीसी कंडायमे पितिकरुवन पीडनयकिन तोरव पंदुवट पहर दुन्ना कमेल मिशार पंदु 132कदी लकुनु 113क रस किरीमट समत्तुना केविन बंडार लकुनु 65ක් හා නායක ඇන්ජලෝ පෙරේරා ලකුණු 61ක් ඉනිමට එක්කලා. ඉෂාන් ජයරත්න හා බිනුර ප්‍රනාන්දු කඩලු 3 බැගින් දවා ගත්තා. මේ අනුව NCC කණ්ඩායම નિયમિત පන්දු වාර 50 අවසානයේ කඩලු 7ක් දැවි ලකුණු 286ක් රැස් කිරීමට සමත් වුණා. පිළිතුරු ඉනිම ක්‍රීඩා කළ රාගම ක්‍රීඩකීන්ට වැඩි වේලාවක් කඩුල්ලේ රැඳී සිටීමට ඉඩ ලැබුණේ නැහැ. හුදකලා සටනක නිරත වෙමින් ජනිත් ලියනගේ ලකුණු 42ක් ලබා ගත්තා. එහෙත් NCC පන්දු යවන්නන් කඩුලු දඩයමක නිරත වීම හේතුවෙන් පිටියේ වැඩි වේලාවක් රැඳී සිටීමට පිටිකරුවන්ට හැකි වූයේ නැහැ. චාමික කරුණරත්න කඩුලු 4ක් දැහැගනිද්දී ලහිරු කුමාර කඩුලු 3ක් දවා ගත්තා. නිමේෂ් ඩි සිල්වා හා යගීෂ දිශාන් එක් කඩුල බැගින් ලබා ගත්තා. මේ අනුව රාගම ක්‍රීඩා සමාජ කණ්ඩායමට සියලු දෙනා දෙවි ලබාගත හැකි වුණේ ලකුණු 141ක් පමණයි. ඒත් සමග ලකුණු 145ක පහසු ජයක් NCC කණ්ඩායම සතු වුණා. මෙම අවසන් මහා තරගයේ වීරයා සම්මානීය ජයග්‍රාහී NCC කණ්ඩායමේ शतकलाभी कमिल मिशार दिनागत्ता किसे वेता तरंगावलिये दक्षतम क्रीडकीन लेस शूरतावे दिनागत NCC कंडायमे किसिवेक सम्मान दिना नोगेनीम कैपी पेनेनवा इम बहुतर सम्मान दिनागत्ते अनुशूरतावे दिनागत रागम क्रीडकीन मे अनुव तरंगावलिये दक्षतम क्रीडकया सम्माने हिमियुये अनुशूरतावे दिनागत रागम क्रीडा समाजे जनित लियनगेटाई इमेन्म अनुशूरतावे हिमियो रागम क्रीडा समाजे बिनुर प्रनांदु तरंगावलिये दक्षतम पंदुयवन्ना सम्माने दिनागत्ता तरंगावलिये दक्षतम पितिकरुले सम्मान दिनागत्ते एसएससी कंडायम नियोजने कले चरित असलंकाई अत्तरम इगर गोड़ाक सातुरी मोकोद अपे एक मागे जयग्रहण अभी टीम दिए एफर्ट टक् दाबनी साधा इक मट टीम अंतिम फाइनल चैंपियन पुलाने मैं गुड़क सतुरना अतर एक किगन बेम को फस्ट क्लास गुड़े वाले इग्न गण तीना ऐ थिंक ये देवा इग्न गण लेना सीनियर प्लेयर्स हेमदेम मुखादे हेमदेम की सह
එකට ඇඩ්ජස්ට් වෙන්න මාරි මං ඉක්මනට පුළුවන් වුණා මොකද කට්ටියක ගොඩක් උදව් තියෙන නිසා. අතර මම හිතේ මකට පුළුවන් දේ කරන්න 100%ක්. ඉතින් මං හිතනවා මට 100%ක් කරන්න පුළුවන් වුණා කියලා මගේ ස්කිල් එක මං ට්‍රස්ට් කරලා මම ගැහුවා. අතරම හරිම සතුටුයි. හොඳට ප්‍රැක්ටිස් කරා. ඉතින් අතරම සන්තෝෂ වෙනවා මේ වගේ ටූර්නමන්ට් එකක් මේ වගේ ඉවර කරන්න හම්බෙච්ච එක ගැන. අතරම අපේ කණ්ඩායම හොඳ කණ්ඩායමක් හිටියා. ඒගොල්ලොත් එක්ක ඉතින් ක්‍රීඩා ගන්න ලේසි වුණා. ඉතින් මම අත්‍තරම සතුටු වෙනවා. මම ශතකයක් සමග අර්ධ ශතක හතරක් ලබා ගත්තා. මම සාමාන්‍ය තියාගත්ත 138ක්. ඉතින් හරිම සතුටුයි පර්ෆෝමන්ස් එක ගැන. ඉදිරියට ඉතින් බලාපොරොත්තු වෙනවා. ඉතින් හැම ක්‍රීඩකම ක්‍රීඩා කරන්නේ ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරන්න. ඉතින් මම හිතනවා පොඩි ස්ටෙප්ස් තියලා ඉස්සරහට ගිහිල්ලා පුළුවන් නම් ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරන්න. සතුටුයි. ඉතින් මම මේක වෙනුවෙන් වැඩ කරා. ඉතින් ඒකට ප්‍රතිඵල ලැබුණා. මම දැන් මම අන්තිමට ශ්‍රී ලංකා 2015 මට මගේ හැම්ස්ට්‍රිං ඉන්ජරි එකක් තිබ්බා. ඉතින් ඒක හොඳ කරගෙන ගොඩක් කල් ගියා ඒක හොඳ කරගන්න. දැන් මම හිතන්නේ ඒක හොඳ වෙලා තියෙන්නේ. දැන් ආයි කම්බැක් එකක් දෙන්න කාලේ හරි කියලා හිතනවා. ඇත්තටම ඉතා හොඳ සහයෝගයක් ලැබුණා. අපි හොඳ කණ්ඩායමක් හිටියේ. හොඳ පුහුණුකරුවන් සිටිනවා. ඒ වගේම රොෂාන් අබේසිංහ අපේ සභාපති සියලු දෙනාටම ස්තුතියන්ත වෙනවා. ඉස්සරහට තියෙන තව තරඟාවලි තියෙනවා නම් ඒවත් ක්‍රීඩා කරලා පුළුවන් උපරිම කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඔව් ගොඩක් සතුටුයි. කාලෙකින් පස්සේ තමයි කියන්නේ T20 වලින් පස්සේ වන් ඩේ සෙල්ලම් කරේ ගොඩක් කාලෙකින්. ඉතින් ගොඩක් මහන්සි වුණා. ඉතින් ඒක ප්‍රතිඵලයක් විදිහට දක්ෂතම ප්‍රතිකරු ලැබිච්ච එක ගැන ගොඩක් සතුටු වෙනවා. ඔව් ඇත්තටම වන් ඩේ තරඟ ගොඩක් ක්‍රීඩා කරේ නැහැ කාලෙකින්. ඒ නිසා ඒක තමයි තිබ්බ ලොකුම අභියෝගය. මොකද ඒ රිදම් එකට හුරු වෙන එක මම හිතනවා මේක එක මැච් එකක් දෙයක් ගියාම මම හොඳින් හුරු වුණා. ඉතින් ඒකට කණ්ඩායමේ සහයෝගය ලැබුණා, පුහුණු කරුගේ සහයෝගය ලැබුණා. ඉතින් ගොඩක් හොඳට කරගෙන ගියපු නිසා මේක හම්බුණා කියලා හිතනවා. මෙවන් ක්‍රීඩා පිටියේ තිරය පිටුපස සිදුවීම් සමග සවිස්තරාත්මක හා නිවැරදි පුවත් කාටත් කලින් දැනගන්න CSN අපව subscribe කරලා bell icon එක ඔබන්න. ක්‍රීඩාව ගැන ඔබ දක්වන උනන්දුවට අපේ ප්‍රණාමය.